Hi friends, මම අදත් ඔයාලා හම් වෙන වීඩියෝ එකකින් මම හිතනවා මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයාලා දැකලා ඇති මේ දවස්වල ගොඩක් රැල්ලක් වගේ යනවා live photos ගොඩක් creative විදිහට හදපුව ඔයගොල්ලෝ දැකලා ඇති. අද මම කියලා දෙන්න හදන්නේ කොහොමද ලේසියෙන්ම phone එකෙන් live photo එකක් හදන්නේ කියලා. මම subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එක ඔබලා තියාගන්න. අපි බලමු කොහොමද වීඩියෝ එක කියලා. අද මේකට භාවිතා කරන app එකේ StorySert අපිට ඒක Play Store එකෙන් ගන්න පුළුවන්. හැබැයි Play Store එකෙන් දෙන trial එකක් විතරයි. මේකනොත් කරන්න පුළුවන් මේ වැඩේ. ඒ වුණාට මීට වඩා දෙයක් කරන්න පුළුවන් අපිට StorySert Premium app එක ගත්තොත් මම පහළ description එකේ දාලා තියෙනවා link එක. ඒ link එකෙන් ගිහලා ගන්න පුළුවන් අපිට StorySert Premium app එක. APK file එකක් විතර අරගෙන ඒක install කරගත්තාට පස්සේ අපිට පුළුවන් 1080p pixel වීඩියෝ එකක් create කරගන්න. ඒ වගේම high quality GIF එකක් create කරගන්න. අපි බලමු කොහොමද මේක ලේසියෙන් කරන්නේ කියලා. අපි app එකට ගියාට පස්සේ මේ වගේ මුලින්ම display එක පෙන්නනවා. මේකෙන් බලන්න පුළුවන් ගොඩක් ක්‍රියේටිව් විදියට හදලා ෂෙයා කරපු GIF ඒ වගේ වීඩියෝස්. මේ වගේ ගොඩක් ක්‍රියේටිව් විදියට අපිට GIF නැත්නම් වීඩියෝස් ක්‍රියේට් කරගන්න පුළුවන්. අපිට මේ විදියට ප්ලස් මාක් එක ටච් කරලා ඇතුළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් tools හතරක්. මේ tools හතරෙන් කරන්න පුළුවන් වැඩ හතරක් තියෙන්නේ. මුලින්ම අපි බලමු ripple එකෙන් කොහොමද වීඩියෝ එකක් නැත්නම් GIF එකක් create කරන්න කියලා. අපිට පුළුවන් මේ විදිහට ෆොටෝ එකක් select කරගන්න. ෆොටෝ එක select කරගත්තට පස්සේ මේ ripple කියන එකෙන් කරන්න පුළුවන් අපිට පොඩි දියැලක් වගේ එකක් create කරන්න. මම ඒකට හරියන්න ෆොටෝ එකක් ගත්තා. මේ ෆොටෝ එකේ background එකේ තියෙනවා දියැලක්. අපිට අනිවාර්යෙන් මේ දියැලේ වතුර වැටෙන විදිහට මේ වීඩියෝ එක හදන්න පුළුවන්. මම මුලින්ම මේ mask කියන එකෙන් මගේ ෆොටෝ එක මම brush කරගන්නවා. එතකොට අපිට පුළුවන් අපේ ෆොටෝ එකට හානියක් නැතුව මේ දියැල විතරක් පළට කඩා හැලෙන විදිහට මේ වීඩියෝ එක නැත්නම් මේ GIF එක create කරන්න. අපිට පුළුවන් zoom button එකෙන් use කරලා zoom කරලා අවශ්‍ය තැන් brush කරගන්න. ඒ වගේම අවශ්‍ය නැති තැන් තියෙනවා නම් ඒවා erase කරගන්න පුළුවන්. mask එකකින් වැඩේ ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් දියැල create කරගන්න. දියැල create කරගන්න අපිට ඕනේ වෙන්නේ මේ motion කියන button එක දියැල තියෙන තැන් වලින් වතුර පල්ලට කඩා හැලෙන විදිහට අපිට පුළුවන් ටච් කරලා පල්ලට අදින්න. එතකොට දියැලේ වතුර පල්ලට කඩා හැලෙන විදිහට මේක ක්‍රියේට් වෙනවා. මේ විදිහට මෝෂන් එකෙන් දියැල කඩා හැලෙන විදිහට ඇඳගත්තට පස්සේ අපිට අවශ්‍ය නැති තැන්, ඒ කියන්නේ දියැලේ වතුර පාරට අමතරව තියෙන තැන් අපිට මේ පින් කියන බටන් එකෙන් ඒ තැන් වලින් වතුර පල්ලට හැලෙන්නේ නැති විදිහට, නැත්තම් මේකේ වෙන්නේ පල්ලට බ්ලර් වෙලා වගේ යන එක. ඒ තැන් වලින් බ්ලර් වෙන්නේ නැති වෙන්න තමයි මේ පින් එකෙන් අපිට අවශ්‍ය තැන් මාක් කරගන්නේ. ඒ වගේ මේ පින් එකෙන් කරන්න පුළුවන් දියැලේ කඩා හැලෙන තැන් දෙකක් තියෙනවා නම් එක ළඟ තියෙනවා නම් ඒ දෙක දෙවිදිහකට වැටෙන විදිහට පින් එකෙන් වෙන් කරගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට දියැල පල්ලට කඩා හැලෙනවා වගේ පේනවා. ඊළඟට මේ ඉෆෙක්ට් වලට ගියාට පස්සේ ඒකේ තියෙන ෆිල්ටර්ස් අපි මේවා එකින් එක දාලා බලමු. ඔයාලට පුළුවන් මේ වගේ ඔයාලා කැමති ෆිල්ටර් එකක් තෝරලා ඒක විදිහට තියන්න. ඊළඟට මේ overlay කියන එකට ගියාට පස්සේ අපිට ඒකෙන් තව background theme එකක් දාගන්න පුළුවන්. මේ විදිහට මම කැමති ලස්සන theme එකක් තියෙනවා. ඊළඟට camera effects එකට ගියාට පස්සේ අපිට පුළුවන් GIF එක නැත්නම් වීඩියෝ එක move වෙන විදිහට create කරන්න. අපිට මේ loop කියන එකෙන් පුළුවන් දියැල පල්ලට කඩා හැලෙන විදිහටම උඩටත් ගලා යනවා වගේ පෙන්වන්න. මම මේ effects ඔක්කොම අයින් කරලා normal දියැල කඩා හැලෙන විදිහට විතරක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් වැඩේ ඉවරනට පස්සේ මේ විදිහට save කරගන්න. ඕන අපිට වීඩියෝ එකක් විදිහට save කරන්න පුළුවන්, නැත්නම් GIF එකක් විදිහට save කරන්න පුළුවන්. මම වීඩියෝ එකක් විදිහට save කරනවා. වීඩියෝ එකත් standard model එකට මම save කරන්නේ 720p දාන්න පුළුවන්, නැත්නම් 1080p දාන්න පුළුවන්. දැන් අපි අරන් තියෙන premium app එක හින්දා අපිට 1080 දැම්මත්
මේකේ වෝටර් මාක් එකක් නැතුව බලා ගන්න පුළුවන්. මෙතනින් මේ විදිහට සේව් කරගන්න පුළුවන්. නැත්නම් ෂෙයා කරගන්නත් පුළුවන් මෙතනින්ම. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. තව අපිට ටූල්ස් 3ක් තිබ්බා. ඒ ටූල්ස් තුනෙනුත් කොහොමද වීඩියෝස් නැත්නම් GIF ක්‍රියේට් කරන්න කියලා අපි බලමු. මෙතනින් ප්ලස් මාක් එක ටච් කරලා මම ඊළඟ ස්ටෙප් එකට යනවා. ඊළඟ ස්ටෙප් එක ඕවර්ලේ. ඕවර්ලේ වලටත් මම ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මම මේ විදිහට ඇඩ් ඕවර්ලේ කියන එකට යනවා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් එක එක විදිහේ ඕවර්ලේස් තියෙනවා. මෙතනින් මම කැමති ඕවර්ලේ එකක් දානවා. අපිට පුළුවන් මෙතන තියෙන ඕන ඕවර්ලේ එකක් ගන්න. මොකද අපි පාවිච්චි කරන්නේ දැන් ප්‍රීමියම් ඇප් එක හින්දා. නැත්තම් අපි Play Store එකකින් ගන්න normal ඇප් එකේ මේ විදියට ගොඩක් ඕවර්ලේ ගන්න බෑ. ඒගොල්ලෝ දෙන ටික විතරයි. වෙන ඕවර්ලේස් ගන්නවා නම් අනිවාර්යෙන් ගෙවීමක් කරන්න ඕනේ. අපි මේ විදිහට ඕවර්ලේ එකක් ඇඩ් කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණ පික්චර් එකට මේක ඇඩ් වෙන්නේ. අපිට මේ ඉරේස් කියන එකෙන් ඉරේසර් කියන එකෙන් පුළුවන් අපේ කොටස විතරක්, ඒ කියන්නේ අපිව පේන ටික විතරක් අයින් කරගන්න. මේ විදිහට ඕවර්ලේ එකේ ෆිල්ටර්ස් තියෙනවා. ඒ විදිහට ෆිල්ටර්ස් දාලා වෙනස් කරලා ගන්න පුළුවන්. ඊළඟට ඉරේස් කියන එකෙන් මේ විදිහට මැජික් ඉරේස් කියන එක තෝරලා මම මේ විදිහට මගේ ෆොටෝ එක අයින් වෙන්න ඉරේස් කරගන්නවා. ෆොටෝ එක අපිට උඩින් තියෙන තැන්වල ඉරේස් වෙලා නැති හින්දා මම ඉරේස් එකෙන් ඉරේස් කරගන්නවා. ඊළඟට මේ විදිහට වැඩේ ඉවරුණාට පස්සේ අපිට ප්ලේ කරලා බලන්න පුළුවන්. මම ඕවර්ලේ එකේ ෆිල්ටර් එක වෙනස් කරලා බලනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකකින් වීඩියෝ එකක් වගේ ප්ලේ වෙනවා. අපිට ඕනනම් මේ ලේ එක අයින් කරලා වෙන එකක් දාන්න පුළුවන්. එහෙම දැම්මත් අපි දැනටමත් අපිව මාක් කරලා තියෙන හින්දා අපිට පිටිපස්සෙන්, ඒ කියන්නේ අපිට බෑග්ග්‍රවුන්ඩ් එකට විතරක් මේ විදිහට ඕවර්ලේ එක දාගන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕනේ මේකේ GIF එකක් ක්‍රියේට් කරන්න බෑ. මෙතනින් වීඩියෝ එකක් තමයි ක්‍රියේට් වෙන්නේ. මේ විදිහට අපිට වීඩියෝ එක ජෙනරේට් කරගන්න පුළුවන්. මම යනවා ඊළඟ ස්ටෙප් එකට. ඊළඟ ස්ටෙප් එක ඉෆෙක්ට්ස්. ඉෆෙක්ට් එකට මම මේ විදිහට ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්නවා. ඒකින් කරන්න පුළුවන් වැඩ ටික අපි බලමු. ගොඩක් මේකින් කරන්න තියෙන්නේ පල්ස් වෙන විදිහට හදන්න. මේ වගේ පින්ච් වෙන්න, බල්බ් වෙන්න, ට්‍රාන්ස්ලේට් වෙන්න, ට්වෙල් වෙන්න, රොටේට් වෙන්න අපිට මේ වීඩියෝ එක හදා ගන්න පුළුවන්. අවශ්‍ය තැන් වලට විතරක් මේ විදිහට ඒව දාලා, ඒ ඉෆෙක්ට් දාලා අපිට මේක හදා ගන්න පුළුවන්. මම මුලින්ම මේක අවශ්‍ය නැති තැන් ටික ඉරේස් කරගන්නවා. ඊළඟට ප්ලස් මාක් එක දාලා මේ විදිහට බල්බ් වෙන්න, ඒ වගේම ඉන්ච් වෙන්න, ඒ වගේ ඉෆෙක්ට්ස් දාලා ක්‍රියේටිව් විදිහට අපිට වීඩියෝ එක හදා ගන්න පුළුවන්.
ඊළඟට මේකට කරන්න පුළුවන් ඉෆෙක්ට්ස් ටික දාලා වැඩේ ඉවරුනාට පස්සේ අපිට පුළුවන් අර වගේම සේව් කරගන්න. ඊළඟ ස්ටෙප් එක වෙන්නේ බෑක්ඩ්‍රොප් කියන එක. අපි ඒකට ගිහිල්ලා ෆොටෝ එකක් සිලෙක්ට් කරගෙන මේ විදිහට බලමු. මේකේ තියෙන්නේ අපිට බෑග්ග්‍රවුන්ඩ් එකට වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඒ කියන්නේ අපිට අවශ්‍ය තැන් වල විතරක් ඒ වීඩියෝ එක පේන විදිහට අපිට මාක් කරගන්න පුළුවන්. මම මේ විදිහට මුහුදු රැල්ල තියෙන වීඩියෝ එකක් ගන්නවා. ඒක අවශ්‍ය ගානට ක්‍රොප් කරලා අරගෙන මට පුළුවන් මේකේ මගේ මේ ෆොටෝ එකේ වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකට ඒක දාන්න. මම මේ විදිහට මාක් කරගන්නවා. අපිට ඊළඟට මේ මැජික් බ්‍රෂ් එකෙන් පුළුවන් අවශ්‍ය නැති තැන් ටික අයින් කරගන්න. අපිට පුළුවන් මේ බ්‍රෂ් ටූල්ස් ඒ වගේම ඉරේස් ටූල්ස් වලින් අවශ්‍ය තැන් ටික විතරක් සිලෙක්ට් කරගෙන මේ විදිහට ගොඩක් ක්‍රියේටිව් විදිහට වීඩියෝ එක හදාගන්න. මේ විදිහට අන්තිමට වීඩියෝ එක අපිට ඒකත් අර විදිහටම ජෙනරේට් කරගන්න පුළුවන් 1080p වලින් උනත්. මම හිතනවා ඔයාලට ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි මේක කියලා. ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගේන්න ඔයාලා මාව subscribe කරලා bell icon එක ඔබලා all දීලා තියාගන්න. මම ඊළඟ වීඩියෝ වලින් මීට වඩා වැදගත් දෙයක් ගේන්න බලාපොරොත්තු වෙනවා.